Welcome කියලා පිළිගන්නවා DIXPC YouTube channel එක ගැන තවත් එක වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නනේ Google Meet use කරන්නේ කොහොමද ෆෝන් එකේ සහ කම්පියුටර් එකෙන් කියලා. අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයගොල්ලෝ ඉන්ටර්නෙට් කම්පියුටර් එකට දීලා යන්න ඕනේ Google Chrome එකට. දැන් වගේ කම්පියුටර් එකේ තියෙන ගොඩක් කට්ටියක Windows නේ තියෙන Chrome OS පාවිච්චි කරන කට්ටිය අඩුයි. Chrome OS පාවිච්චි කරනවා නම් මම හිතන්නේ Google Meet එක තියෙනවා. මොකද Google එකයි Windows එකයි කම්පැනි දෙකක්. එතකොට ඔයාට Windows එකට Google software download කරන්න තියෙන දේවල් අඩුයි. Google Drive එහෙම download කරන්න පුළුවන්. සමහර ඒවා නැහැ. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ Google Chrome එකෙන් තමයි Google එකේ තියෙන වැඩ ඔක්කොම Windows වල කරනවා නම් ඉතින් ඔයාට කරන්න තියෙන්නේ Google Chrome වගේ කම්පියුටර් තියෙනවා වෙන්න පුළුවන් නැති වෙන්න පුළුවන් නැත්නම් දාගන්න කාට හරි කියලා පොඩි දෙයක් තියෙන්නේ ඉන්ටර්නෙට් එකට ගිහලා Google Chrome download කරගන්න තියෙන්නේ download කරලා install කරන්න තියෙන්නේ ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන email account එකම මේකට දාගන්න ඕනේ මොකද දෙකේ එතකොට ෆෝන් එකේ කම්පියුටර් දෙකම sync වෙනවා data ඊට පස්සේ ඔයාට කරන්න තියෙන පොඩි දෙයයි මෙතන Google Apps තියෙනවා එතනට ගිහිල්ලා යටි තියෙනවා Google Meet එහෙම නැත්නම් ඔයාලට සර්ච් කරන්න පුළුවන් Google Meet කියලා. ඉතින් එතන තියෙන ඇප් ටික ඔක්කොම Google එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී මේ page එකට ආවට පස්සේ ඔයාලට ගන්න තියෙනවා දැන් ළමෙක් නම් මෙතන සර්ච් වෙන link එක ටීචර් වෙන link එක මෙතන paste කරලා මෙතනින් join වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා සර් කෙනෙක් ටීචර් කෙනෙක් නම් new meeting ගිහිල්ලා මීටිං එක ක්‍රියේට් කරන්න පුළුවන් පස්සේ පාවිච්චි කරන්න නැත්නම් ෂෙඩියුල් කරලා තියන්න පුළුවන් දවස් ගානකට පස්සේ පාවිච්චි කරන්න ඉස්සෙල්ලාම පළවෙනි ඔප්ෂන් එකට ගිහිල්ලා බලමු මේ තියෙන්නේ අපේ මීටිං එකේ ලින්ක් එක ඊට පස්සේ වාට ෂෙඩියුල් කරලා තියන්න පුළුවන් අපේ කැලෙන්ඩර් එකට මෙතනින් ඔයාට කැලෙන්ඩර් එකෙන් කෙලින්ම මීටින් එකට ජොයින් වෙන්න පුළුවන් කැලෙන්ඩර් එක හරහාම මොකද Google එකේ ඇප් එකක් දෙකම Google එකේ ඔක්කොම data sync කරලා තියෙන එකින් එකට ඉතින් මෙතනදී මම පෙන්නන්නම් ඊළඟ එක ඔයාට දැන් මීටින් එකට යන්න ඕන නම් මීටින් එක පටන් ගන්න ඕන නම් දෙවෙනි එකට යන්න තියෙන්නේ මෙතනදී මම මගේ කැමරා එකයි මයික් එකයි වෙබ් බ්‍රවුසර් එකට බ්ලොක් කරලා තියෙනවා ඔයාට මෙතනදී මේ වෙබ් පේජ් එකට යන්නේ googlemeet.com කියන එකට කැමරාවයි මයික් එකයි ඇක්සස් එක ඉල්ලනවා ඔයාලට තියෙන එලෝ දෙන්න මම මෙතනදී එලෝ දෙන්නේ නැහැ මොකද රෙකෝඩ් වෙවි තියෙන්නේ දෙකෙන්ම ඉතින් ඔයාලට ගන්න තියෙන්නේ add others දාලා මෙතනදී ඔයාලට මෙතන පල්ලෙහා වගේ email account එකට sync කරලා තියෙනවා නම් contact ඒවයින් invite දාලා ඒගොල්ලන් ගන්න පුළුවන් ඊට පස්සේ ඔයාට අනිත් කට්ටියගේ email මෙතන type කරලා invite දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට ගන්න තියෙන්නේ මෙතනින් copy කරලා link එක meeting එකේ අනිත් කට්ටියට යවන්න. ඊට පස්සේ මෙතන අපිට mic එක camera එක on off කරන button ටික තියෙනවා. present now කියලා තියෙනවා. more option තියෙනවා මෙතනින් අපිට white board එකක් ගන්න පුළුවන් ඔයාට කැමරාවක් පාවිච්චි කරන්න ඕනේ නැත්තම් change background එයාගේ settings අපිට ඕනේ settings microphone is blocked speaker is blocked මං දැනට block කරලා තිනවා on කරගන්න මේවා කැමරා එකත් මං off කරලා තින්නේ host controls share their screen ඔයාට මෙතනින් මේ ටික් එක දාලා තියෙන්නේ අනිත් කටට පුළුවන් ඒගොල්ලන්ගේ ස්ක්‍රීන් එක ඔයාලට ෂෙයා කරන්න මේ මීටින් එකට ඊට පස්සේ මෙතන chat message on කරලා තියෙන්නේ කියන්නේ අනිත් කටට පුළුවන් chat කරන්න chat එකේ මේක off කරොත් ටික් එක අයින් කරොත් ඔයාට විතරයි message යවන්න පුළුවන් ඉතින් දැන් මෙතනදී අපි call එකේ ඉන්නේ present now එක ගියොත් අපිට අපේ මෙතනින් පෙන්නනවා අපේ
පළවෙනි එකෙන් your entire screen කියන්නේ වාගේ මුළු ස්ක්‍රීන් එකම ෂෙයා කරන්න පුළුවන්. වින්ඩෝ නම් වාගේ මොකක් හරි ඕපන් කරන් ඉන්න වින්ඩෝ එකක් වින්ඩෝස් වල ෂෙයා කරන්න පුළුවන්. එහෙම නැත්නම් ටැබ් කියන්නේ එතන Google Chrome එකෙන් අපි තව ටැබ් එකක් ඕපන් කරගත්තොත් ඒ ටැබ් එක මේ අලුතෙන් දාගත්ත ටැබ් එක ෂෙයා කරන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති ඒ ටැබ් එක දැන් මෙතනින් පේනවා. මෙතන උඩින් එතකොට පෙන්වන තව දේවල් share එක stop කරන්නද you presenting to everyone ඔයා හැමෝටම share කරනවා. presentation audio ඒ කියන්නේ මේ tab එකෙන් එන audio එකත් present එකට යනවා presentation එකට. අපේ mic එක off කරලා තින්නේ මේ වෙලාවේ. අපිට මේක එහාට මෙහාට යවන්න පුළුවන්. මෙතනදී host මම share කරන කෙනා මම මෙතනදී stop sharing කරනවා. මම මේක තෝරගත්තේ Google Meeting එක Google Meet එක තෝරගත්තේ ගොඩාම මේක අපිට මේක free හම්බෙන එකක්. මං හිතන්නේ නැහැ මේකේ time limit එකක් තියෙනවා කියලා. මෙතන අපිට තියෙනවා ඊට පස්සේ white board එක start a new whiteboard. මේක ඇවිල්ලා මං අර කලින් පෙන්නපු මෙන්න මේ Google Jamboard මේක තමයි අපේ whiteboard එක. දැන් Jamboard files කියලා තියෙනවා මෙතන. ඊට පස්සේ පේනවා ටික වෙලාවක් ගියාම අපිට මේක ක්ලික් කරලා මම හිතන්නේ මම මේ කලින් ඇන් දෙකක් නෑ. හරි අපි ඊට පස්සේ කරන් තියෙන්නේ මෙතනින් ඉන්න කට්ටිය වෙන්නනවා. කට්ටිය ඇඩ් කරන්න පුළුවන් යම වෙන්නනවා. meeting details ඊට මෙතන Jamboard එක තියෙනවා. Jamboard දෙකක් මම දැන් ඕපන් වෙලා තින්නේ. ඉතින් මෙතන ඔයාලට ගන්න තියෙන්නේ මේක share කරන්න. අපිට මෙතනින් share කරන්න ඕනේ. window select කරලා මේ මෙතන තියෙන Jamboard එක share කරනවා. ඉතින් ඔයාලට දැන් සර් කෙනෙක් නම් ටීචර් කෙනෙක් නම් ඔයාලට හොඳ කැමරා එකක් නැත්නම් ළමයින්ට හරියට කියන්නේ බෝඩ් එක වැලියනේ අපේ පේන්නේ නැත්නම් ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන්. මේකේ ගොඩක් ඔප්ෂන් තියෙනවා. ඔයාලට පේන ඇති මේ පිටිපස්සෙන් පේනවා රියල් ටයිම් මේකේ ෂෙයා වෙනවා. මම පෙන් එක ගන්නවා. පෙන් එක අරගෙන ඔයාලට ලියන්න පුළුවන් ඕන එකක්. මේක ලියන්න ඔයාලට එක ඔප්ෂන් එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලට අකුරු ලියන්න ඕන නම් මේක ටයිප් කරන්න තියෙනවා. මේ ස්ටිකි නෝට් දාන්න පුළුවන් ඕනනම්. මගේ නෝට් හදලා කරලා පොඩි කරලා මගේ හැමතැනින්ම දාන්න පුළුවන්. ඊට පස්සේ යාට ටෙක්ස්ට් එතනින් ටයිප් කරලා දාන්න පුළුවන්. ඉංග්‍රීසියෙන් ටයිප් කරන එක මේවා. ඔයාලට දැන් සිංහල සාමාන්‍ය ටයිප් කරන් ටිකක් වෙලා යන හින්දා ඔයාලට එක ඔප්ෂන් එකක් තියෙනවා. ඔයාලට පුළුවන් දරස් එකේ තියෙනවා drawing pad drawing tablet පොඩි ඒවා තියෙනවා. ඒකක් යූස් කරන්න පුළුවන්. ඒකට පෑනක් එක්ක එනවා. ඒක ගොඩක් ලේසි. ඒකෙන් ඔයාලට පුළුවන් මම පෙන්නන්නම්. drawing tablet මෙන්න මේකක් මේ 5000ට තියෙනවා. ආයේ 15000ට තියෙනවා. ඒක එක එක ගණන් වල සාමාන්‍යයෙන් 5000කින් වැඩක් කරගන්න පුළුවන්. මේ 10 එකත් හොඳයි. මේකකින් ඔයාලට සාමාන්‍ය ඒ ටික කරගන්න පුළුවන්. මේ
කරන ඒවා මං ආයනවා මේකට. ඉතින් එහෙම තමා මේක තව අපිට ලේස එකක් තියෙනවා. ඒක වැඩ කරන්න මේ විදියට මක් හරි කියලා දෙද්දි මේක තනි කරාර මේ ඩ්‍රෝවින් ටැබ්ලට් එක මේකක් ගත්තනම් මේ වැඩ හොඳටම කරන්න පුළුවන්. මේකෙන් මේ වයිට් බෝඩ් එකේ ගොඩක්ම ලේසිතකොට වට වයිට් බෝඩ් එකේ ෆ්‍රේම් යවන්න ඕන නම් අපිට ෆ්‍රේම් 4ක් තියෙන අපිට හෙට මෙට යවන්න පුළුවන් මේ ෆ්‍රේම් එක. ඊට පස්සේ මෙතනට ෆොටෝ දාන්න පුළුවන්. ෆොටෝ එකක් ඇඩ් කරන්න ඕන නම් මෙතනදී කැමරාව ඉල්ලන මට කැමරාව දෙන්න ඕන. මෙතනගේ Google Drive එකේ තියෙන කොහේ හරි තියෙන ෆොටෝ එකක් මෙතන දාන්න තියෙන්නේ. හරිම ලේසි මේක. ඒකයි මම මේක වීඩියෝ එක කරන්නේ අද. මට තේරිච්ච දේ තමයි නිකන් අපිට මේකේ ලිමිට් එකක් උත් නැහැ zoom එකේ වගේ. ලේසි වැඩේ කරගන්නත් කියන්නේ ගොඩක් සෙටින් නැහැ zoom එකේ නම් ගොඩක් settings තියෙනවා. Teams එක ඊටත් වඩා ගොඩක් තියෙනවා. ඔයාලට මෙතනින් shapes හදන්න පුළුවන්. ඉතින් මෙහෙම තමයි මේකේ වැඩ කරන්න තියෙන්නේ. මේකට හොඳටම සෙට් වෙන අර ඩ්‍රෝවිං පෑඩ් එකක් ටැබ්ලට් එකක් ගත්තා නම් ඉතින් අපි දැන් බලමු ෆෝන් එකේ Google Meet app එක වැඩ කරන්නේ කොහොමද කියලා. ඉතින් Play Store එකේ මේ වගේ Google Meet app එක download කරගන්න පුළුවන් ඔයාට. ඊට පස්සේ app එක open කරලා ඔයාගේ කම්පියුටර් එකෙන් තිබ්බ account එකම select කරනවා නම් හොඳයි. ඊට පස්සේ continue. මේකට කැමරාවයි මයික්‍රොෆෝන් එක access ඉල්ලනවා. ඒකට ඔයා කැමරාව පාවිච්චි කරනවා නම් ඔලෝ දෙන්න. මයික් එක කොහොම පාවිච්චි කරන එකත් ඔලෝ දෙන්න. ඊට පස්සේ start new meeting. ඔයා meeting එකක් අලුතෙන් පටන් ගන්නවා නම් මේකෙත් මම අර කලින් කිව්වාගේ features තුනම තියෙනවා. schedule කරන්න පුළුවන්. දැන් පටන් ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට ස්ක්‍රීන් එක ෂෙයා කරන්න පුළුවන්. ඔයා කැමරාව පාවිච්චි කරන්නේ නැත්නම් මේ වගේ link එක පෙන්නනවා. ඒක ෂෙයා කරන්න තියෙන්නේ මීටින් එකට එන්න ඕන කට්ටියට. ඉතින් දැන් අපේ ස්ක්‍රීන් එක ෂෙයා වෙන ගමන් තියෙන්නේ. ඉතින් මේකේ තියෙන්නේ මේ ඔප්ෂන් 6යි. අපිට මීටින් එකේ සිකියුරිටි ඒවා ප්‍රධානයෙන්ම තියෙන්න ඕනේවා තියෙනවා. ඉතින් මේ Google මෙතනින් අපිට පුළුවන් ආයේ හැපැද තියෙනවා join with the code කියලා. මීටින් එකට join වෙන්න පුළුවන්. ඉතින් මෙතනදී මගේ ස්ක්‍රීන් එක ෂෙයා වෙන ගමන් තියෙන්නේ ජෑම් බෝඩ් එක. මම ඊළඟට පෙන්නනවා ෆෝන් එකේ වැඩ කරන්නේ කොහොමද කියලා. මම දැන් ස්ක්‍රීන් ෂෙයා කරන්න නැවතුවා. ජෑම් බෝඩ් එක ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් මේකේ මම Google Meeting තෝරගත්ත ප්‍රධානම හේතුව තමයි මේක ගොඩක් සිම්පල්. අනිත් ඒවාට වඩා මෙතනදීත් අපේ account එක select කරන්න ඕනේ. ඔයගොල්ලෝ අරගම meeting එකේම පාවිච්චි කරවෝ. Jamboard එක open කරගත්තට පස්සේ ඉතින් Jamboard එකේ කලින් අඳපුවත් අපිට බලා ගන්න පුළුවන්. මේක වැඩ කරන්න මම කලින් කිව්වා වගේම whiteboard එකක් විදියට. ඉතින් computer එකේ Jamboard එක use කරනවට වඩා ෆෝන් එකේ Jamboard එක පාවිච්චි කරන එක ටිකක් අවුල් අමාරුයි කියලා කියන්න ඕනේ. මං
එක්ස්පීරියන්ස් කරපු විදියට ඉතින් මේ වගේ ස්ක්‍රීන් එක ෂෙයා කරලා අපේ ජෑම් බෝඩ් එක ඕපන් කරගන්න පුළුවන්. ඉතින් මේ Google Meeting එක කරා ඔයාගේ නෝට් එකම හදන් තියන් ඉන්නවා නම් PDF වල ඒව ෂෙයා කරලා එහෙම ෆෝන් එකෙන් ගේමක් ගහ ගන්න පුළුවන් සාමාන්‍යයෙන් උගන්වන කෙනෙක්ට නම්. ඉතින් මේ වගේ අපිට මේකේ ලියා ගන්න තියෙනවා ලියන්න යම ඔක්කොම පුළුවන්. ඉතින් මෙතනදී ඔයා ස්ක්‍රීන් එක ෂෙයා කරන හින්දා නොටිෆිකේෂන් ඕෆ් කරලා හරි don't disturb mode දාලා හරි ෆෝන් එක තියාගන්න අමතක කරන්නත් එපා. මේ වගේ පොඩි ෆීචර්ස් තියෙනවා මේකේ. මට හොයාගන්න බැරි වෙච්ච දේ තමයි කම්පියුටර් එක වගේ ටයිප් කරන්න බැරි වුණා. මට ඔයක හොයාගන්න බැරි වුණා. ඒක මං හිතන්නේ තියෙනවද නැද්ද දන්නේ. ඉතින් මෙතනදී ජෑම් බෝඩ් එක අපිට මොකක් හරි ඩිවයිස් එකකට කාස්ට් කරන්න පුළුවන්. මොකක් හරි ස්ක්‍රීන් එකකට හරි මොකේකට හරි ලොකු ඩිවයිස් එකකට Google සපෝට් කරන මොකක් හරි තියෙනවා නම් ස්මාර්ට් TV වගේ එකට ඉතින් මේ වගේ ෆ්‍රේම් යවන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මේ වගේ අපිට ඊටු ටික බලා ගන්න පුළුවන් ඔප්ෂන් වල තියෙන ඒවා. එතන ස්ටික් ඉමේජ් කැමරා යම ඔක්කොම දාන්න පුළුවන් මේකෙත්. ඉතින් මේ ජෑම් බෝඩ් එක වල පේනවා ඇති පොඩි එරර් එකක් එහෙම ආවා. පොඩ්ඩක් ඩෙඩ දෙනවා මේක ෆෝන් එකේ මම පාවිච්චි කරද්දී. මේක මගේ විතරක් අවුලක්ද ඔයගොල්ලන්ගෙත් එහෙම වෙයිද මන් දන්නේ නැහැ. මේක තියෙන තව ෆීචර් එකක් තමයි මේ වගේ අපිට අපි ලියන් ගියාම මේක ටෙක්ස්ට් එකකට කන්වර්ට් වෙනවා. මේ වගේ මොකක් හරි අපි අකුරක හැඩය ලිව්වොත් ඒක හරියට ලියන්න ඕනේ. ඉතින් ෆෝන් එකේ ටිකක් අවුල් කොහොමත් සිංහල අකුරු සෙට් වෙන්න මං හිතන්නේ මේක පොඩ්ඩක් අවුල්. ඉතින් ඔහම තමයි මේක ජෑම් බෝඩ් එක යූස් කරන්න වෙන්නේ ඔයගොල්ලෝ ෆෝන් එකේ විතරක් පාවිච්චි කරොත්. ඉතින් මං කියන්නේ කම්පියුටර් එකෙන් පාවිච්චි කරන්න මේක. කම්පියුටර් එක ගොඩක් ලේසි. ඔයගොල්ලෝ මවුස් එකේ DPI එක අඩු කරලා යූස් කරොත් ඔයගලන්ට හරි ලොකු වැඩක් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අඩු මුදලක් වැය කරලා ඔන්ලයින් ක්ලාස් කරන්න හිතන් ඉන්නවා නම් කවුරු හරි. ඉතින් මේ විදිහට තමයි මේකේ වැඩේ ගන්න තියෙනවාට Google Meet වැඩ කරන්නේ මේ විදිහට. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. සුබ දවසක්.